අයිබෝන් කියලා පිළිගන්න ඔයගොල්ලෝ ඔක්කොම මගේ YouTube channel එකට. අද මම ඔයගලන්ට කතා කරන්න යන්නේ අපි මෙතෙක් කරන් ආපු ඉතිහාසයේ දෙවනි පාඩමේ part 9 එක. අද මම ඔයගලන්ට අරගෙන ආවා. ඒක යටතේ අපිට කතා කරන්න තියෙන්නේ 1815 උඩරට ආක්‍රමණය හා රජු අත්අඩංගුවට ගැනීම ගැන. ඒක අපි දැන් මේ පාඩමේ ගැන කතා කරද්දි මුලින්ම ගියොත් මෙන්න මේ වගේ ලස්සන පින්තූරයක් ඔයගලන්ට පේන වෙති තියෙනවා. ඒ තමයි ශ්‍රී වික්‍රම රාජසිංහ රජතුමාව අත්අඩංගුවට ගන්න මොහොත. ඊළඟට මේ මෙතන තිබිලා රූපයක් දීලා තියෙනවා ලස්සනට. ඒකේ තියෙන ශ්‍රී වික්‍රම රාජසිංහ රජතුමාගේ බිසව තමයි මේ ඉන්නේ. ඒ කියන්නේ රංගම්මා දේවිය කියලා තමයි එයාට කියලා තියෙන්නේ. එහෙනම් අපි යමු යාළුවනේ අපේ පාඩමට. අපේ පාඩම ගැන කතා කරොත් 1815 වර්ෂය වන විට උඩරට ඇතිව තිබෙන මෙම ව්‍යාකූල තත්ත්වය Tamanට වාසි ලබා ගැනීම හොඳම අවස්ථාව බව මේ වන විට ආණ්ඩුකාර ධූරයේ ඉසුළු රොබර්ට් බ්‍රවුන් රිග් තේරුම් ගත්තා කියලා මේකේ තියෙන. ඒ කියන්නේ අපි අර ඔයගලන්ට මතක ඇති කලින් වීඩියෝ එකේ කතා කරපු රජු හා ජනතාව අතර ඇති වූ සම්බන්ධතා මේ ගැටුම් ගැන අර්බුද ගැන අන්න ඒ වීඩියෝ එක බලලා තමයි මේ වීඩියෝ එක ගැන ඔයගලන්ට තේරුම් ගන්න පුළුවන් වෙන්නේ. ඒක නිසා ඒ කලින් වීඩියෝ එක බලලා මේක බලන එක ඔයගලන්ට හොඳයි. හරි. ඊළඟට අපි යමු. දැන් මේ ආණ්ඩුකාරවරයාගේ නම තමයි රොබර්ට් බ්‍රවුන් රිග්. අන්න ඒ නම වැදගත් නිසා අපි ඒක හයිලයිට් කරගමු. හරි. ඔන්න දැන් මම හයිලයිට් කරගත්තා. දැන් ඔයගලන්ට හොඳට පේනවා. හරි. ජෝන් ඩොයිලිගේ බුද්ධි තොරතුරු මත හා මෙවන විට ඉංග්‍රීසින් වෙත පලා ගොස් සිටි ඇහැලේ පොළගේ. ඔයාලට මතකයි අර කලින් වීඩියෝ එකෙත් කතා කරා ඇහැලේ පොළගේ උපදේශ මත උඩරට ආක්‍රමණයට වැඩපිළිවෙල සකස් කරන්න මේගොල්ලෝ කටයුතු කරා. මේ ඇහැලේ පොළ සහ මේ ඉංග්‍රීසින් මේ ගාවට පලා ගියානේ දැන් මේ ඇහැලේ පොළ. ඊළඟට මෙයා දැන් ඉංග්‍රීසින් එක්ක උඩරට ආක්‍රමණය කරන්න සැරසිලා තියෙන්නේ. ඊළඟට උඩරටියන් රජ කෙරෙහි කලකිරී සිටි බැවින් වැසියන්ගේ ආරක්ෂාව සඳහා ඉංග්‍රීසි හමුදා උඩරට පැමිණෙන බව නිවේදනය කරමින් තම හමුදා උඩරට ඇතුළු කිරීමට බ්‍රවුන් රිග් උපායශීලීව කටයුතු කරලා තියෙනවා. කියන්නේ දැන් ඔන්න අපේ උඩරට ආක්‍රමණය කරන්න තමයි යන්නේ මේ ඇහැලේ පොළයි මේ ඉංග්‍රීසි හමුදාව. ඊළඟ කොහොම හරි කොළඹ ගාල්ල මීගමුව ත්‍රිකුණාමලය හා මඩ කලපුව යන ප්‍රදේශවලින් පිටත් වූ සේනාංක 8ක් පිටත් වෙලා තියෙන මහනුවර බලා. ඊළඟට ඉංග්‍රීසි හමුදා කිසිදු උපද්‍රවයකින් තොරව මහනුවරට ඇතුළු අතර මුලදී තමාගේ ආරක්ෂාවට සිටි ජනතාව හා රදලයන් තමා වටා නොමැති බව වටහාගත් ශ්‍රී වික්‍රම රාජසිංහ රජතුමා බිසෝවරුන් දෙදෙනා සමග මැද මහනුවරට පලා ගිහිල්ලා තියෙනවා. දැන් මෙයාට බිසෝවරු ඔයගොල්ලෝ දන්නවා ඉස්සර කාල රජවලුන්ට අන්තපුරයක් කියලා තියෙනවා. ඒ කියන්නේ බිසෝවරුන් ගොඩක් ඉඳලා තියෙනවා. දැන් මෙයාගේ ප්‍රධාන බිසෝවරු දෙන්න අරගෙන මෙයා උඩරට පලා ගිහිල්ලා තියෙනවා මැද මහනුවරට බෝමුරේ නැමැති ස්ථානයකට. ඊළඟ රජු හා බිසෝවරුන් දෙදෙනා අල්ලා ගන්නා ලද්දේ උඩරටියන් පිරිසක් විසින් බව මේකේ තියෙනවා. ඊළඟට අනතුරුව ඩොයිලිගේ ආරක්ෂාව යටතට පත් වූ රාජු හා බිසෝවරුන් දෙදෙනා පසුව කොළඹට රැගෙන අතර 1816 දී ඉන්දියාවේ වෙල්ලෝරයට පිටුවහල් කරනවා මෙන්න මේ අපේ රජතුමාලා. එහි සිරගතව සිටියේදී ඇති උදරාබාධයක් හේතුවෙන් රජතුමා මරණයට පත් වෙලා තියෙනවා. ඊළඟට ශ්‍රී වික්‍රම රාජසිංහ රජතුමා අත්අඩංගුවට ගැනීමත් සමග පෘතුගීසීන් හෝ ලන්දේසීන් නොලත් ජයක් උඩරටයන්ට ලබා ගැනීමට ඉංග්‍රීසින් සමත් වුණා. එබඳු තත්ත්වයක් ඇති වූයේ ඉංග්‍රීසින්ගේ උපායශීලීත්වය හා උඩරට රාජධානිය තුළ පැවති අභ්‍යන්තර බර අරගල හේතුවෙන් කියලා තමයි මේගොල්ලෝ අපිට කියලා තියෙන්නේ. හොඳයි. ඊළඟට මෙන්න මෙතන තියෙනවා උඩරට ගිවිසුමක් අත්සන් කිරීම ගැන. මෙන්න මේ ගිවිසුම අත්සන් කරන එක මම උගලන්ට කියනවා part 10 වලින්. ඔන්න යාළුවනේ අපේ දැන් පාඩම ඉවර වෙන්න යන්නේ. අද පොඩ්ඩයි මම කියන්නේ ඔයගොල්ලන්ට. මෙන්න මෙතන තමයි ෆොටෝ එක ඔයගොල්ලන්ට පුළුවන් බලා ගන්න. ඔයගොල්ලන්ගේ අච්චු පොතේ පිටුව ඇවිල්ලා 31 32 පිටු තමයි අද අපි කතා කරේ.
මං හිතනවා ඔයගොල්ලෝ මේවා හොඳට තේරුම් ගන්නවා කියලා. මගේ අනිත් වීඩියෝස් බලන්න නැත්නම් අදම බලන්න මගේ channel එකට ගිහිල්ලා ඔයගොල්ලෝ මගේ channel එකට අලුත් කෙනෙක් නම් මාව තාම subscribe කරලා නැත්නම් අනිවාර්යයෙන්ම මාව subscribe කරන්න. ඒ වගේම යාළුවන්ටත් දාන්න, share කරන්න, ඒ වගේම like කරන්න. කමෙන්ට් එකක් දාන්න මට වැරදිච්ච මොනවා හරි අමතක වෙච්ච මොනවා හරි ඕගොල්ලන් දන්න මොගොල් මට මේ අමතක වුණ මොනවා හරි දෙයක් තියෙනවනම් ඕගොල්ලන්ට පුළුවන් මට කමෙන්ට් එකක් දාන්න. මං අනිවාර්යෙන් ඕගොල්ලන්ට රිප්ලයි කරනවා. එහෙනම් යාළුවනේ මං අදට ගිහිල්ලා එන්න. ඔයාලට සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කළා. එහෙනම් මං ගිහිල්ලා එන්න.